හෙලෝ කොල්ලෝ කොල්ලෝ මොකද වෙන්නේ ඉතින් ගැම්මට කාලාද බීලාද සැපෙන්ද දුකෙන්ද? පොඩි දෙයක් මතක් කරන්න ආවේ ඉතින් මේ මතක් කරන්න කිව්වේ ඉතින් කියන්න ආවේ ඉතින් මතක් කරන්න නෙමෙයි ඉතින්. අපිට ලබන මාසේ බොයිය පාස් එක ඊළඟ මාසේ එන්න බොයිය පාස් එක ගැන පොඩි මේ එකක් කරන්න. එයාගේ බනි බණ්ඩල් එනවා කියලා තියෙනවා. ඒව ගැනයි පොඩි වීඩියෝ කෑල්ලක් තමයි මේ දාන්න හදන්නේ. අපි එහෙනම් වීඩියෝ එකෙන් ගිහින් බලමු ඉස්සරහට එන්නේ මොනවද තියෙන්නේ බනි බණ්ඩල් එක කොහොමද එන්නේ. අපි එහෙනම් ගිහින් බලමු වීඩියෝ එකට. හරි බොයිස්, ඔන්න අපිට මේ මාසේ එන්න තියෙන බොයිය පාස් එක මේ විදිහට බලා ගන්න පුළුවන් ප්‍රීමියර් බණ්ඩල් එක. ඒ වගේම ඒකත් අමුතු ලුක් එකක් තියෙනවා නිකන් අර මිඩි ඔතද්දිම අර නිකන් බැටළුවෙක් මොකෙක් හරි අර වටේ දුවනවා වගේ පොඩි ලයින් එකක් යනවා ඈ. ප්‍රීමියර් බණ්ඩල් පාරු ආසි එක අමුතුම ලුක් එකක් තියෙනවා ඒකේ. තමයි ගන්න කට්ටිය බොයිය පාස් එක දාන කට්ටියට ප්‍රීමියර් බණ්ඩල් එක ගන්න පුළුවන්. මේකේ මාක්ස් එකත් අවුලක් නෑ. ඒ වගේම අර මොකද්ද නිකන් අර නිකන් කලවම් සීන් එකක් යන්නේ. ඒ වගේම ලූට් බොක්ස් එකක් බලා ගන්න පුළුවන්. බොයිය පාස් එක දාන්න නැති කට්ටියට මේ එක ගන්න පුළුවන්. ඒ වගේම අපි මේ මෙතෙන් ගියොත් එහෙම තව තියෙනවා මේ ගැවට බැන මේ බැනර් එකක් බැනර් ස්කින් වල මේ බයික් ස්කින් එකක් බලා ගන්න පුළුවන් බොයිය පාස් දාන කට්ටියට ඒකත් අමුතුම ගැම්මක් තියෙනවා. ඒ වගේම මේ අපිට තව බලන්න තියෙනවා මොනවද තව තියෙන්නේ ඉස්සරහට. ඒ වගේම මේ වගේ මොකද්ද අර මේ මොකද්ද බං ඒකට නම කියන්න නම් මතකත් නෑ බං. මොකක් හරි මොකක් හරි අර ස්කයි ඩ්‍රයිව් බෝඩ් එක ගන්නේ අන්න ඒ ගන්නේ යන්න මොකක් හරි එකක්. ඒ වගේම අපිට මේ පැත්තෙන් ගියොත් ග්‍රැනයිට් ස්කින් එක බලා ගන්න පුළුවන් මේ විදියට බොයිය පාස් එක දාන කට්ටියට. ඊට පස්සේ ඒකත් අමුතුම ලුක් එකක් තියෙන පට්ට ලස්සනයි. එතකොට අපිට මේ වගේ ගියොත් මේ වගේ තව බැනර් එකක් බලා ගන්න පුළුවන් බොයිය පාස් එක දාන්න නැති කට්ටිය. ඒ වගේම මේ ගන් එකට මේ වගේ ස්කින් එකක් බලා ගන්න පුළුවන් ඒකත් අවුලක් නෑ. ඒකත් අමුතුම ලුක් එකක් තියෙනවා. අර නිකන් රතු පාට වගේ අර නිකන් ගින්දර ලයින් එකක් ඒකෙත් යනවා. ඇත්තටම පට්ට ලස්සනයි. ගන්න කට්ටිය බොයිය පාස් එක දාන කට්ටිය අනිවාර්යයෙන් මේක ගන්න. ඒ වගේම මේ පැත්තෙන් ගියොත් එහෙම මේ කඩුව නෑ නෑ පීයට ස්කින් එකක් තියෙනවා. ඒකෙත් අමුතුම ලුක් එකක් තියෙනවා. නිකන් අර රතු පාට නිකන් යනවා දැල්ලක් වගේ ඒකෙත් ඒකත් අමුතුම ලුක් එකක් බොයිය පාස් එක දාන කට්ටියට ඒක ගන්න පුළුවන්. ඒ මේ පැත්තෙන් ගියොත් එහෙම මේ වගේ මාක්ස් එකක් බලා ගන්න පුළුවන් බොයිය පාස් එක දාන්න නැති කට්ටිය දාන කට්ටියට ඒක ගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ බැක් පැක් එකක් බලා ගන්න පුළුවන් ඒකත් පට්ට වාසියක්. දැන් ඒකෙන් නිකන් අර ගින්දර ලයින් එකක් යනවා නිකන් අර අමුතුම ලුක් එකක් තියෙනවා ඒකේ. හරි අපිත් තව ඉස්සරහට තව මොනවද බලන්න තියෙන්නේ කියලා. එතකොට මේ පැත්තෙන් ගියොත් මෙන්න මේ මොකද්ද අපි මැරුණට පස්සේ වැටෙන බොක්ස් එක. අන්න ඒ බොක්ස් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. හැබැයි ඒක පට්ට වාසියක් තියෙනවා. මේ බොයිය පාස් එක දාන්න නැති කට්ටියට නම් පට්ට වාසියක්. ඒක ඇත්තටම පට්ට ලුක් එකක් තියෙනවා ඒ ගිය. ඇත්තටම මේක පට්ට වාසි. ඒ වගේම අපිට මේ පැත්තෙන් මේ ඉමෝට් එකක් බලා ගන්න පුළුවන්. නිකන් අර අමුතු අර බැටළු අර නිකන් මොකක් හරි සීන් එක අර අල්ලන්න දුවන වගේ සීන් එකක් යන්නේ. ඒක ඇත්තටම පට්ට ලස්සනයි. බලන්න ඒක බොයිය පාස් එක දාන කට්ටියට ඒක ගන්න පුළුවන් අනිවාර්යෙන්ම. ඒ වගේම අපි මේ පැත්තෙන් ගියොත් තව අපිට බලා ගන්න පුළුවන් මේ වගේ මේල් බණ්ඩල් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ තෙක් අපිට ගරීන එකෙන් දීපු අමුතුම ජාති බණ්ඩල් එකක්. ඒ කියන්නේ උරුකෙයිකුත් නෙමෙයි බැටළුවෙකුත් නෙමෙයි ඔක්කොම කලවම් බණ්ඩල් එකක්. ඇත්තට මේකේ ලුක් එකක් තියෙනවා. අර අත් දෙකේ ෆිස්ට් එකක් ස්කින් එකක් තියෙන වගේත් අමුතු ලුක් එකක් තියෙනවා. ඒක ඇත්තටම පට්ට වාසි. එතකොට මේක තමයි අපිට මේ මාසෙ ඉන්න තියෙන බොයිය පාස් එක. එතකොට බොයිස් මේ වීඩියෝ එකේ ගිව් එකක් තියෙනවා. එකේ ඉඳන් 100ට ඉලක්කම මං දාලා තියෙනවා. මේ අතර එක ඉලක්කමක් තමයි මං දාලා තියෙන ඉලක්කම. ඒ ඉලක්කම දාලා මට කමෙන්ට් එකක් දාන්න. ඒ දාන එක්කෙනාට මං ගානේ ඉලක්කම හරියට දාන එක්කෙනාට මං ගානේ වීක්ලි එක මෙම්බර්ෂිප් එකක් දාලා දෙනවා. ඒ වගේම කියන්න ඕනේ මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න අපි දාන වීඩියෝ නොටිෆිකේෂන් බාර මගින් ඔයගොල්ලෝගේ ෆෝන් එකට මැසේජ් එකක් හරහා ගෙන්ව ගන්න පුළුවන්. ඔයගොල්ලෝගේ ඉන්න යාළුවටත් ෂෙයා කරන්න අමතක කරන්න එපා. හරි බොයිස්, එහෙනම් අපි යන් ඊළඟ ඉවෙන්ට් එක පැත්තට. ඒ වගේම අපිට මේ අගෝස්තු මාසේ එන්න තියෙන බොයිය පාස් එක තමයි මේ බලන්නේ. මේ වගේ Apple Day කියලා තමයි මේ බොයිය පාස් එක අපිට එන්නේ. ඒ වගේම මේ වගේ ප්‍රීමියර් බන්ඩල් එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. Apple design, Apple Day එකට Apple design එකක් අමුතු ඩිසයින් එකක් මේ විදිහට දාලා තියෙනවා. එතකොට මේක හෙයාර් ස්කින් එක නිකන් අමුතු ඇපල් ගෙඩියක් භාගයට කපලා දාලා තියෙන වගේ සීන් එකක් තියෙනවා. මේ බන්ඩල් එක ෆුල් බන්ඩල් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. නිකන් අර ඇනිමේෂන් එකක් නිකන් තියෙනවා වගේ, අර පොඩි ඇනිමේෂන් අර පැත්තෙන් යනවා නිකන් මොකක්ද ඒ වගේ සීන් එකක් තියෙනවා. ඒක බොයිය පාස් එක දාන කට්ටියට ගන්න පුළුවන්. ඒක බොයිය පාස් එක දාන්නේ නැති කට්ටියට සාධාරණ කට්ටියට මේක බැක් පැක් එකක් නිකන් ගන්න පුළුවන්. ඊට පස්සේ මේ පැත්තෙන් ගියොත් තව බලන්න මොනවද තියෙන්නේ. ඔයගේ බොයිය පාස් එක දාන්න නැති කට්ටිය දාන කට්ටිය මේක බලා ගන්න බැනර් එකක් අල්ලා ගන්න ඕනේ. ඔයගේ බොයිය පාස් එක දාන කට්ටියට ජිප් එකට ස්කින් එක මේ විදිහට අපි බලා ගන්න පුළුවන්. ඊට පස්සේ බොයිය පාස් එක දාන කට්ටිය මේ වගේ ස්ට්‍රයිඩ් ඩ්‍රයිව් එකක් බලා ගන්න පුළුවන්. නිකන් අර හැන්දක් වගේ තියෙනවා, ඇපල් ගෙඩියක් වගේ තියෙන නිකන් අමුතු මේ එකක්, ඒකත් හොඳින්. පට්ට ලස්සන ඒක දාන කට්ටිය අනිවාර්යෙන් ගන්න. පට්ට වාසිය වගේ මේ වගේ ග්‍රැනයිට් ස්කින් එකක් බලා ගන්න පුළුවන්. නිකන් ඇපල් ගෙඩියක් පුපුරනවා වගේ සීන් එකක් යන්නේ. බොයිය පාස් එක දාන කට්ටියට ඒක ගන්න පුළුවන්. ඒ වගේම තව බැනර් ස්කින් එක බොයිය පාස් එක දාන්න නැති කට්ටිය සහ දාන කට්ටිය ගන්න පුළුවන්. ඒ වගේම මේ ගන් එකට ස්කින් එකක් ගන්න පුළුවන් බොයිය පාස් එක දාන කට්ටියට. එතකොට අපි ඒකත් අමුතු මේ එකක් තියෙනවා. මේ පැත්තෙන් ගියොත් තව තියෙනවා බොයිය පාස් එක දාන කට්ටිය අර පොඩි කිනිස්සක් වගේ යන්නේ ඒකට ස්කින් එකක් මේ විදිහට බලා ගන්න පුළුවන් බොයිය පාස් එක දාන කට්ටියට. ඒ වගේම බොයිය පාස් එක දාන්න නැති, දාන්න නැති කට්ටියට අපිට මේ විදිහට අර කණ්ණාඩි කුට්ටමක් බලා ගන්න පුළුවන්. අන්ධ අය දා ගන්නවා නම් හොඳයි. ඔලු ගහන්න උන්ට ඇස් පේන්නේ නෑ, ඒ හින්දා හොඳයි. ඒ වගේම මේ වගේ ලස්සන ලස්සන බැක් පැක් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඇත්තටම පට්ට වාසි බැක් පැක් එකක් බොයිය පාස් එක දාන කට්ටියට ඒක ගන්න පුළුවන්. එහෙනම් ඉතින් මේ පැත්තෙන් ගියොත් එහෙම බලා ගන්න පුළුවන්. මේ වගේ බොයිය පාස් එක දාන්න නැති කට්ටියට ලූට් බොක්ස් එකක් මේ බලා ගන්න පුළුවන්. අමුතුම ලස්සනක් තියෙනවා ඒකේ. ඇපල් වලින් තමයි ඒකත් හැදිලා තියෙන්නේ. ඒ වගේම බොයිය පාස් එක දාන කට්ටියට මෙන්න වගේ ලස්සනම ලස්සන වෝල් ස්කින් එකක් අපිට බලා ගන්න පුළුවන්. නිකන් ඇපල් ගෙඩියක් කෑලි කෑලි වලට කපපු සීන් එකක්. ඒ කියන්නේ ඇත්තටම පට්ට වාසි ඒක. ඒ පට්ටම හොඳයි. එතකොට අපි මේ පැත්තෙන් ගියොත් මේල් බන්ඩල් එක විදිහට අපිට මේක බලා ගන්න පුළුවන්. ඇත්තටම පට්ට වාසියක්. ඒ කියන්නේ ඇනිමේෂන් වගේ සීන් එකක් තියෙනවා. එතකොට මේක තමයි අගෝස්තු මාසේ අපිට එන්න තියෙන බොයිය පාස් එක. ඒ වගේම බොයිස් බනි බන්ඩල් රිටර්න් වෙනවා කියලා තියෙනවා. මේක එන්නේ 7 වෙනි මාසේ 11 වෙනිදා පාන්දර 1:15ට එනවා අපේ සර්වර් එකට. ගන්න කට්ටිය ජෙම් රෙඩි කරලා තියාගන්න අනිවාර්යෙන්ම. ඒ වගේම බොයිස් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් සකුරා බන්ඩල් එක ඇත්තටම පට්ට ගැම්මක් ඒක හොඳේ. අමුතුම ලුක් එක ඩිසයින් කරලා තියෙනවා. මං ඔයගොල්ලන්ට කන්ෆර්ම් ඩේට් එක ගෙන්නම් අනිවාර්යෙන්ම මේක කවද දෙන්නේ කියලා. ඒ වගේම බොයිස් කියන්න ඕනේ මේක පට්ටම ලස්සනයි ඌ. බලන්න ඔය අමුතුම ලුක් එකක් කළුයි සුදුයි නිකන් අමුතුම ලස්සනක් තියෙනවා. ගන්න කට්ටිය අනිවාර්යෙන් ඩයමන්ඩ් රෙඩි කරලා තියාගන්න. ඒ වගේම බොයිස් ඇන්ඩ් ගර්ල්ස් අපිට අලුතෙන්ම ආපු ඊවෝ ගන් එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ UG එක සුපිරිම සුපිරි. ආයි අනිත් ඊවෝ ගන් වලට සාපේක්ෂව පට්ට ලස්සන ඊවෝ ගන් එකක් අපිට මේ පාර ඇවිල්ලා තියෙනවා. ගන්න කට්ටිය පට්ට වාසියක්. ඒ වගේම කියන්න ඕනේ මේ ඊවෝ ගන් වොලට් එක ඉවර වුණ ගමන් මේ ඊවෝ ගන් එක අපිට රිටර්න් වෙනවා. ඇත්තම කිව්වොත් මේ පට්ටම ලස්සන ඒක අමුතුම වාසියක් තියෙනවා මේ. ඇත්තටම නිකන් අර පට්ට ලස්සනයි ඒක ඈ. පට්ටම ගතිය අපිට ෆයිනල් ෂොට් එක හරි විදිහට බලා ගන්න පුළුවන්. අර අපි කිල් එක දැම්මට පස්සේ අර නිකන් අමුතු මේවක් යන ඒ වගේ මේ වගේ විදිහට බලා ගන්න පුළුවන්. පට්ටම ලස්සනයි. මට සීරි වෙනවා ඈ බන්ඩල් එක. ඒ වගේම අපිට ගන් එක මාරුව දැන් නිකන් අර අපි ගහන්න එපා අර නිකන් අර මොකද්ද මගුල අන්න ඒක ගහනවා වගේ ගන් එක යන්න එපා. පට්ට ලස්සනයි ඔයි ගන් එක නම්. අපි විදියට බැලුවොත් ගන් එක නිකන් පට්ටම වාසියක් තියෙන. ඒ වගේම මේ ඉමෝට් එක පැත්තට ගියොත් ඉමෝට් එකේ බං අඩෝ කවදාවත් දැකලා නෑ යකෝ මේ වගේ ඉමෝට් එකක්. අඩෝ ඒක පට්ට ගති බං මේ පට්ට පාරක් බං ඉමෝට් එක. ඇත්තටම මේ ගන් එක නම් පට්ට වාසිය වගේම කියන්න වැඩ වචන නෑ මේ ගන් එකට. ගන්න කට්ට අනිවාර්යයෙන්ම ඩයමන්ඩ් රෙඩි කරලා තියාගන්න මග හරින්න නම් එපා. එහෙනම් ඔය දැන් පොඩි ටෙස්ට් පාරක් දාලා බලමු ගන් එක පොඩ්ඩක් හොඳද කියලා. තුන් යා අර අමුතුම ලුක් එක දැක්කද සද්දේ බං අර අමුතු කුරුල්ලෙක් කෑ ගහන සද්දයක් එන්නේ. අර බලන් ගන් එකක් ගන්න ඕනේ අමුතුම ලුක් එකක් තියෙනවා බොයිස් එකේ. ඇත්තටම පට්ට ලස්සනයි ඈ. කියන්න වචන නෑ ගා. අර ස්කෝප් එක එහෙම අර අමුතුම ගැම්මක් තියෙනවා. ඇත්තටම පට්ට වාසි ගන්න කට්ටිය අනිවාර්යයෙන්ම ඩයමන්ඩ් රෙඩි කරලා තියාගන්න මගේ යෝ ගන්න එකක් ගන්න අනිවාර්යයෙන්ම මාත් ඒක ගන්න ඕනේ. අපි ට්‍රික් යූස් කරලා අනිවාර්යයෙන්ම මම ට්‍රික් දාන්නම් ඔයගොල්ලන්ට. ඒ වගේම මතක තියාගන්න මම මතක් කරනවා. ඔයගොල්ලෝ මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න, අනිවාර්යයෙන්ම ලයික් කරන්න අමතක කරන්න එපා. එහෙනම් බොයිස් මම මෙතනින් කැපෙනවා. ඉස්සරහට එන්න තියෙන අප්කමින් වීඩියෝ ගැන ඔයගොල්ලන්ට අනිවාර්යයෙන් මං නිවුස් එකක් අනිවාර්යයෙන්ම දෙනවා මගේ වීඩියෝ බලන යාළුවන්ට. ඒ වගේම මං එහෙනම් මෙතනින් කැපෙනවා, බයි. ඒ වගේම තව දෙයක් බොයිස්, මේ ගිව් අවේ එක මං වීඩියෝ එක මැද්දේ මං කිව්වා ඒ ගිව් අවේ එක ගන්න අමතක කරන්න එපා.